මම මේ ඉන්නේ බෙල්ජියම් වල වෙන්ඩි කැස්ටියර් කියන ටිම්බර් කම්පැනි එකේ තමයි මම ඉන්නේ. මේ තමයි මුළු යුරෝපෙටම තියෙන විශාලම ටිම්බර් කම්පැනි එක. එතකොට මේකේ තියෙන විශේෂත්වය තමයි මේ හැම ටිම්බර් එකක්ම හැම ටිම්බර් ස්පීසස් එකකටම තියෙනවා සර්ටිෆිකේෂන් එකක්. එතකොට මේ ආයතනය ඩීල් කරන්නේ ලීගල් ඇන්ඩ් සස්ටේනබල් ටිම්බර්ත් එක්ක විතරමයි. එහෙමනම් අනිවාර්යයෙන්ම third party verification එකක්, එහෙම නැත්නම් FSC, එහෙම නැත්නම් PFC certified timber විතරයි මෙතන තියෙන්නේ. ටිම්බර් වර්ග 1200කට අධික ප්‍රමාණයක් මෙතන ස්ටොක්ස් තියෙනවා. ඉතින් විශේෂයෙන්ම යුරෝපයේ එංගලන්තයේ තියෙන ටිම්බර් මර්චන්ට්ස්ලාට ටිම්බර් සප්ලයි කරනවා. ගොඩක් වෙලාවට බන්ඩල් ස්ප්ලිටිං විතරයි. හැබැයි බන්ඩල්ස් කඩලා සෙල් කරන්නේ ටීක් වුඩ් විතරයි. එතකොට ඊකෝ ටීක් එකත් one of their main product and they are selling into the boat industry. So we produce that teak and it's a beautiful company and you see the arrangements, everything's very nice and tidy. I think මේ තමයි වන වගාව ආරක්ෂා කර ගනිමින් අපි වුඩ් කර්මාන්තය යෙදෙන්නේ කොහොමද කියලා ප්‍රථම වතාවට ලෝකයාටම කියා දුන්න ආයතනයක්. එතකොට මේ ආයතනත් එක්ක ඩීල් කිරීමේදී ඔයගලන්ට ලැබෙන වාසි එක කන්ටේනර් එකක් ඇතුලේ different species, American hardwood, African hardwood, Asian hardwood, European hardwood bundle splitting ගන්න පුළුවන් හැකියාව තියෙනවා. දෙවෙනි එක තමයි මේ හැම ටිම්බර් එකක්ම certified. ඊට පස්සේ අනිත් එක තුන්වෙනි කාරණේ තමයි quality එක. මේගොල්ලෝ different gradings, FS grading, FEQ grading, MEQ grading වගේ different gradings තියෙනවා different timber origins වලට. අන්නේ හැම grade එකක්ම තියෙනවා. ඉතින් මේක මම හිතන්නේ අපි ඉගෙන ගත යුතු දේවල් ගොඩක් තියෙනවා. අපි ගොඩක් වෙලාවට timber ගොඩක් waste කරනවා. ඉතින් එහෙම waste නොකර හැම timber එකක්ම හරි ප්‍රයෝජනයකට අරගෙන විශේෂයෙන්ම engineered wood වගේ පාවිච්චි කරන්න ගත්තම අපිට ලොකු timber ඉතුරු කරගන්න පුළුවන්. අපිට ගස් ගොඩක් ඉතුරු කරගෙන මේ ව්‍යාපාරයේ යෙදෙන්න පුළුවන් හැකියාව තියෙනවා. බොහොම ස්තුතියි.